සුබ දවසක් ඔයාලා හැමෝටම. අද මම ඔයාලට අරන් ආවේ වියලි සමට මුං යට සත්කාරයක්. මුලින්ම අපි මික්ස් එක හදාගනිමු. ඊට පස්සේ මම ඔයාලට කියන්නම් මුං යට පේස්ට් එක කොහොමද හදාගත්තේ කියලා. දැන් බලමු මේකට මොනවද ඕනි කියලා. පේස්ට්, මී පැණි, කොමාරිකා. මුං යට මේක හැඳි 4යි. කොමාරිකා මේස හැඳි 2යි. මී පැණි බිංදු කිහිපයක්. මුලින්ම මම කියන්නම් මුං යට පේස්ට් එක කොහොමද හදාගත්තේ කියලා. මුං යට රැයක් වතුරේ දාලා. ඒ කියන්නේ ඔයාලා හෙට පේස්ට් එක හදනවා නම් අද රෑ වතුරේ දාලා තියලා හොඳින් වතුර ඉවත් කරලා පෙරලා අරගෙන බ්ලෙන්ඩ් කරලා තමයි ගත්තේ මම. මුං යට පේස්ට් එක හදාගන්නේ එහෙමයි. මික්ස් වුණාට පස්සේ මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. මුලින්ම අපි හදාගත්ත මුං යට පේස්ට් එක නැත්නම් මුං යට පැක් එක ඉහළට අතට මූණේ ආලේපනය කරනවා. මම මෙතන පාවිච්චි කරන්නේ මූණේ විතරයි. ඔයාලට ඕන නම් පිල්ලේ පිටපැවල උනත් පාවිච්චි කරන්න පුළුවන්. මම මේ ගොඩක්ම පාවිච්චි කරේ ඩ්‍රයි ස්කින් එකක් තියෙන කෙනෙකුට. මොකද මුං යටවල තියෙනවා විටමින් B, විටමින් 2, විටමින් 3, විටමින් 5, විටමින් 6, විටමින් 12 කැල්සියම් අන්තර්ගත වෙලා තියෙනවා. මේ විටමින් වලට පුළුවන් සමහේ තියෙන වියලි බව නැති කරලිවල සමහේ තියෙන තෙතමනය ආරක්ෂා කරලා දෙන්න. මේ පැණි වලින් කොහොමත් සමහේ තියෙන තෙතමනය ආරක්ෂා කරනවා කියලා මම කලින් වීඩියෝ වලදීත් ඔයාලට කිව්වා. කොමාරිකා වලට පුළුවන් සමහේ තියෙන තෙතමනය ආරක්ෂා කරලා සම පැහැපත් කරලා දෙන්න. සාමාන්‍යයෙන් සතියට දෙවතාවක් වගේ කරන්න. සාර්ථක ප්‍රතිඵලයක් ගන්න නම් ඔයාලා සති 3ක්වත් නොකඩවා මේ ට්‍රීට්මන්ට් එක කරන්න ඕනේ. විනාඩි 30ක වගේ කාලයක් තියෙන්න ඇරලා සාමාන්‍ය ඇල්ජලින් සෝදලා ඉවත් කරගන්න. හොඳයි යාළුවනේ, ඔයාලගේ අදහස් කමෙන්ට් එකක් දාන්න. තාමත් අපි subscribe කරලා නැත්නම් subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. මේ වීඩියෝ හොඳයි නම් යාළුවන්ටත් බලන්න share කරන්න.